සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අපි බලමු අද රෑෂ් එකට කොහොමද නියමිත සිංහල ප්‍රතිකාරයක් කරගන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ මේකට ගන්න කලින් හොඳට මේ වෛද්‍ය උපදෙස් පතන්න වෙනවා. මොකද මේ වෛද්‍ය උපදෙස් පැතුවේ නැත්තම් ඔයගොල්ලෝ මේ ලෙඩක් හැදිලා නම් ඒක හොයාගන්න බැරි වෙනවා. වෛද්‍ය උපදෙස් පතලා තමයි මේක මේ කරන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ ඉස්සෙල්ලම ගන්න අමු කහයි ඇත්තොර කොළයි දොඩනුයි. අමු කහයි ඇත්තොර කොළයි කහයි හොඳට මේ වනේ දාලා කොටන්න. කොටලා ඉවරලා ඒකට මේ ඇඹුල් දොඩම් පළුවක් දාන්න. දාලා ඉවරලා හොඳට මේ ඔයගොල්ලෝගේ රෑෂ් තියෙන තැන හොඳට ගාන්න. ගෑවට පස්සේ දවසක් කොහොම ඉඳලා ඒක මේ ඔයගොල්ලෝ නාන්න. වොෂ් කරන්න. වොෂ් කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ සාමාන්‍යයෙන් උදේ වෙද්දි බලාගන්න පුළුවන් ඒ මැරුණු සම මේ කියන්නේ රෑෂ් එක හැදුණු සම ඉවත් වෙලා තියෙනවා. ඉතින් මේක ඔයගොල්ලෝ සිංහල මේ බෙහෙත් මේ කඩේකින් හොඳට අහලා කරන්න. මොකද මේක මේ ගොඩක් අර මැරුණු සම ඉවත් කරන නිසා පොඩ්ඩක් අර මේක නිසා මං කියන්නේ පොඩ්ඩක් අහලා මේ වෛද්‍ය උපදෙස් පතලා මේව කරන්න කියලා. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න කුසුම සේවන සඳහා එකතු වෙන්න කියලා ආරාධනා.